හායි යාළුවනේ. ඉතින් ඔන්න අද නම් මං ආවේ ඔයාලට සතුටුදායක ආරංචියක් අරගෙන. මොකද්ද දන්නවද? මෙන්න මේක. පේනවද? අන්න මේක තමයි සතුටුදායක ආරංචිය. ඔය මට මේ ලියුම හම්බ වෙලා දැන් ටික දවසක් වෙනවා. හැබැයි ඉතින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න පුළුවන් වුණේ මට අද තමයි. මම YouTube channel එක පටන් ගද්දි ගොඩක් වෙලාවට ගොඩක් අය මට කිව්වේ ඕවා බෑ, ඕවා හරියන්නේ නෑ වගේ. ඉතින් ඒ වගේ කතා තමයි. මං ඉතින් ඒවට ඒ වෙලාවේ උත්තර දෙන්න ගියේ නැහැ. හැබැයි ඉතින් මං ආස දේ කරන්න යනකොට එහෙම කිව්වම හිතත් චුට්ටක් රිදුනා. ඒ වුණාට ඉතින් ගණන් ගත්තේ නැහැ. ඉතින් මෙන්න මම කරා. කෙනෙක් ඔයාට බෑ කියලා කියනවා නම් ඒ කියන්නේ ඔයාට බැරි නිසා නෙමෙයි, ඒ කියන කෙනාට බැරි නිසා. මොකද එයා හොඳටම දන්නේ එයා ගැන. එතකොට එයා අපි ගැන හිතන්නේ ඒ විදිහට. ඉතින් ගොඩක් සන්තෝසයි. ටික කාලයක් ඉවසන් ඉන්න වුණා. ඉතින් සතුටුයි ගොඩක්. මගෙත් එක්ක රැඳිලා හිටපු මගේ යාළුවෝ හැමෝටමත් ගොඩක් ස්තුතියි. ආදරේ ඉතින් හැමෝටම ගොඩක් ආදරේ. එහෙනම් ගිහින් එන්නම්.